වෙල්කම් කියලා පිළිගන්නවා අද හැමෝම ඊමනේ විත් මේ YouTube channel එකට. ඉතින් මම තවත් අලුත් වීඩියෝ එකක් අරන් ඇවිල්ලා තියෙන්නේ. හරිද? ඔයා මේ වෙද්දි තාමත් online field එකට ඇවිල්ලා on කරන්න බැරි විදිහට තියෙන්නේ. හරි? මම කිව්වා YouTube කරන්න කියලා affiliate marketing අද තමයි freelancing. හරිද? freelancing. දැන් මම channel එකේ තවත් කතා කරන දේක් තමයි freelancing. ඉතින් අද අතරම වීඩියෝ එකකට වඩා අද පොඩි ඉන්ට්‍රොඩක්ෂන් එකක් කරන්නේ මම හෙට ඉඳන් මේකට කතා කරනවා වෙනම ටියුටෝරියල් එකක් එක්ක. හරිද? වැඩි ඉන්කම් එකකට යන්න පුළුවන් මෙතඩ් එකක් ගැන මම මේ කියන්නේ. මේකට මම A to Z කතා කරන්න ඉන්නේ. අද පොඩි ඉන්ට්‍රොඩක්ෂන් එකක් විතරයි කරන්නේ. ඉතින් ඔයාලා 5 එකට ගිහිල්ලා බලුවොත් 5 එකේ සාමාන්‍යයෙන් එක සර්විසස් තියෙනවානේ. total graphic designing, social media marketing වගේ ගොඩක් සර්විසස් තියෙනවා. හරි? ඒ සර්විසස් වලින් ඔයාලට ඕන එකක් අවන්න apply කරන්න පුළුවන් ඔයාලට talent එක තියෙනවා. මම අද කතා කරන්න යන්නේ මාසෙකට ලොකු income එකක් ගන්න පුළුවන් method එකක් ගැන 5 එකේ. මෙන්න මෙතන බලුවොත් අපි ගත්තොත් article writing කියන එක. හරිද? මේක SEO article writing, content writing මේ වගේ ගොඩක් ඒවා තියෙනවා. මේ බලන්න මේ මම පළවෙනි gig මේ පළවෙනි result එක යන පළවෙනි gig එක මම ක්ලික් කරලා පෙන්නන්න. හරිද? මම මේ කොහොමද මේ gig එක හදන්නේ? හරිද? SEO article writing වලට gig එකක් හදන්නේ කොහොමද? මේ gig එක publish කරගන්නේ? හරි, මේ දේවල් ගොඩක් ගැන මම මෙතන කතා කරන්න හිතාගෙන ඉන්නවා. හරිද? අද මේ වීඩියෝ එකේ ඉඳන් මම කතා කරන්නේ පොඩි ඉන්ට්‍රොඩක්ෂන් එකක් විතරයි කරන්නේ. ඉතින් මේ බලන්න මේ සෙල ගත්තොත් මේ සෙල ගත්තොත් මෙයාට ඕඩර්ස් ඇවිල්ලා තියෙනවා 633. හරිද? ඕඩර්ස් ඇවිල්ලා තියෙනවා මේ 633. මේ බලන්න 5 එකේ මෙයාට මේ කැරක්ටර් එකක් දීලා තියෙනවා this seller has many repeat buyers කියලා. හරි? this seller has many repeat buyers top rated seller කෙනෙක්. ඉතින් බලන්න මෙයා වචන 500ක ආටිකල් එකක් ගන්න මම මේවා ඊළඟ වීඩියෝ එකේ කතා කරනවා. 500ක ආටිකල් එකක් හදන්න ඩොලර් 30ක් ඕන. හරිද? මම මේ හොයාගන්න කොහෙන්ද කියන එක ගැන මම කියන්න. ස්ටෑන්ඩඩ් එකකට කියන්නේ වචන 2500 ආටිකල් එකක් ලියන්න ඩොලර් 150ක් ගන්නවා. ඒක 5000 එකක් ලියන්න තුනේ ඩොලර් 300ක් ගන්නවා. හරිද? ඩොලර් 300ක්. අපි හිතමුකෝ නිකම් මෙයාට ඇවිල්ලා තියෙන්නේ ඩොලර් 30 ඕඩර්ස් විතරයි කියලා. ඒ කියන්නේ බේසික් මොනදිසියෙම එහෙම වෙන්නේ නැහැනේ. බේසික් ඒවාම වෙන්නේ නැහැනේ. හරිද? මේ ඩොලර් 30ක් කියන්නේ මහ ලොකු ගාණක් නෙමෙයි. හරි? අපිට ඩොලර් 150ක් කියන්නේ ලිටල් ලොකු ගාණක් නෙමෙයි. මේ අපිට ඒක ලොකු ගාණක් වුණාට රුපියල් වලට හැරෙව්වට එච්චර ලොකු ගාණක් නෙමෙයි. අපි හිතමුකෝ ඩොලර් 30වම 633ක් ආවයි කියලා. හරිද? ඕඩර්ස් 14ක් දැන්ටම කොයි එකේ තියෙනවා. හරිද? 633. හරිද? ඩොලර් 18990 මිනිමම් මෙයාට හම්බෙලා තියෙනවා. අපි බලමු මෙයාගේ ඉන්කම් එක මොන වගේද කියලා. හරිද? ඉන්කම් එක මොන වගේද? 18999. හරි? 37,71,472. හරි? මෙයාගේ මිනිමම් ඉන්කම් එක 1,37යි. 1,37ක් තියෙනවා. ඔයා මොනවද කරන්නේ කියලා විතර බලන්න. ඉතින් මේ opportunities හරි මේ opportunities 5 එකේ ඕනම තරම් හොඳ categories තියෙනවා. ඒවා අතරින් එක හොඳ niche එකක් තමයි මේ article writing කියලා කියන්නේ. හොඳම niche එකක්. දැන් මෙයා බලන්න මෙයා top rated seller කෙනෙක්. හරිද? top rated seller කෙනෙක්. ඉතින් මෙයා ගත්තොත් මෙයාට starting price එක ඩොලර් 90ක්. හරිද? ඩොලර් 90ක්. ඉතින් බලන්න මෙයාට ඩොලර් 663ක් මේ මිනිමම් ඕඩර්ස් හැවිලා තියෙනවා 663. හරි? රිවියුස් ටික තියෙන එක බලුවේ අපි ගන්නකො මෙයාගේ ඉන්කම් එක 663
වැඩි කරනවා 90. හරිද? So 59670. හරිද? 59670 බලමු. 59670. හරි? රුපියල් 1,19,70,000 රුපියල් 1,19,00,000 කියද 7,076ක්. 1 කෝටියකට වඩා වැඩි. හරිද? එයා කෝටියකට වඩා වැඩි. කොහොමද ආදායම කියලා පොඩ්ඩක් හිතලා බලන්න. වැඩ කරන අනිවාර්යෙන්ම ඔයා වැඩ කරන්න. අද මෙතන ඕන තරම් තියෙනවා මේ කැටගරිස් තියෙනවා මේ graphic designing උත් තියෙනවා. හරිද? ඔයා graphic designing පුළුවන් නම් ඒකට ගැලපෙන niche එකක් දාන්න. ඉතින් මම හිතේ මේ සමහර විට ඔය දැන් වැඩ වැඩි මිනිස්සු අතරම මේ එකට එක හිට පුළුවන් වේද බැරිද කියන්න බෑ. මම පුළුවන් තරම් try එකක් දෙන්න හිට වීඩියෝ එකක් දාන්න. අද මම පොඩි introduction එකක් කරේ. ඉතින් මේකම තව පොඩ්ඩක් හොයන්න. මුලින්ම 5 එකේ account එකක් හදලා නැත්නම් account එකක් හදාගන්න. මම account එකක් හදන එක ගැන කතා කරන්න යන්නේ නැහැ. ඕන තරම් මේක නම් ඔයාලට හොයාගන්න පුළුවන්. හරි YouTube එකේ තියෙනවා. ඉතින් මේ දේවල් ගැන මම gig එකක් දාන එක ගැන තමයි especially කතා කරන්න ඕන. හරිද? especially කතා කරන්න ඕන. මොකද ඒක තමයි අමාරු වෙන්න. හරිද? අන්තික මේ account එකක් හදද්දි මතක තියාගන්න ඕන මේ දෙයක් තමයි ඔයාලගේ ඇත්ත details දාන්න. හරිද? personal information fill කරද්දී ඔයාලගේ ඇත්ත details දාන්න. ඔය වෙන photos දාන්න. ඒ කියන්නේ ඔයාගේම genuine photo එකක් දාන්න. හරිද? මේ මොකද එහෙම දාන්න කියන්නේ වෙන එකේ photos දාන්න යන්න එපා. මොකද බැරි වෙලාවත් ඔය හිටපු ගමන් 5 එකකින් කියනවා ඊළඟ ඔයා හොඳ තත්ත්වයක හිතන්න ඔයා top raters වෙලා කියලා වෙලා ඉන්න කාලේ 5 එකකින් කියනවා ඔයාගේ මේ ඔයා verify කරන්න කියලා. හරි? ඔයාගේ photos ඔයාගේ ID එතකොට driving license documents වල ඒ වගේම documents වල documents submit කරන්න කියලා කියනවා. එතනදී ඔයා කලින් දුන්න ඒවත් එක්ක බොරුයි කියලා ඔප්පු වුණොත් ඔයාගේ account එකට ප්‍රශ්නයක් වෙන්න පුළුවන්. ඒ නිසා හරිම details දාන්න. ඔයාගේම genuine photo එකක් දාන්න. අනිත් එක 5 account එකකින් gigs ඕන තරම් හදන්න පුළුවන්. හරිද? ඉස්ලාම ඔයා කරන niche එක තෝරගන්න. දැන් article writing ගැන මම කිව්වා. එමත් ඊට අමතරව graphic designing වල මොනවා හරි තියෙනවා නම් මම මේක කලින් කතා කරලා තියෙනවා background remove එතකොට black and white image color කරනවා තව හින් පොඩි ඒවා තියෙන logo designing හරිද photoshop editing ඒවා උනා උඩරනේ දාන්න පුළුවන්. ඉතින් මම හොඳ description එකක් මේ දාගන්නවා profile එක හදද්දි profile එක හදන විදිය ගැන මම කියන්නේ මම කෙලින්ම කතා කරන්නේ gig එකක් දාන විදිය ගැන. ඉතින් මේ ගැන තමයි අද මට කතා කරන්න ඕනේ. ඉතින් මේ තව දේවල් තව ටික්ස් තියෙනවා. ඒවත් ඕනනම් ගිහලා බලන්න. මේ ඉතින් මේ දේ තමයි අද මට මේ වීඩියෝ එකේ කතා කරන්න ඕනේ. ඉතින් තාමත් ඊමනේ විත්නි channel එක subscribe කරලා නැත්නම් subscribe කරලා තම channel එකත් එක්ක එකතු වෙන්න කියලා කියනවා. ඉතින් මේ විදිහේ වීඩියෝස් 90කට වඩා මම දාලා තියෙනවා. 91ක් වගේ. ඉතින් YouTube affiliate marketing social media marketing ගැන වීඩියෝස් ප්‍රමාණයක් මම තාලා අප්ලෝඩ් කරලා තියෙනවා. ඉතින් ඒ දේ බලන්න. ඔයාලට හරියන හැමදේම try කරලා බලන්න. මම හැමදේම try කරලා ඔයාලට ගැලපෙන ඊමනි field එක තෝරගන්න. හරිද? මම මේ දේවල් කරන්න කොහොමද කියන දේ ගැන හිත හරිය ගානේ දාන වීඩියෝ එකේදී මම කතා කරන්න Fiverr ගැන. හරිද? අද මම පොඩි introduction එකක් කරේ. ඉතින් Fiverr කිනව තාමත් channel එක subscribe කරලා නැත්නම් subscribe කරලා ನಮ್ಮ channel එකත් එක්ක එකතු වෙන්න. එතකොට මම මතක ඇතුව එහාට තියෙන bell icon එක click කරන්න. එතකොට මම වීඩියෝ එකක් දාපු ගමන්ම ඔයාට බලා ගන්න පුළුවන්. Thank you.